බෑම් කරන්නේ. එන මොකද මේ ගල්ලස් දීමක්ද? අල්ලස් දීල වැඩ කරගන්න ජාති මනුස්සයෙක් නෙමෙයි මම. කාරක දෙන්නේ අවශ්‍යතාවයක් නිසා. දුවගේ ප්‍රශ්න විසඳුනෙන් පස්සේ කාරක ගෙනල්ලා මට බාර දෙන්න. එතකන් ඔයා පාවිච්චි කරන්න. මගේ දුවට අනුත්තර විදිහට ලං වෙන්න කියලා දහම්ට යෝජනා කළේ මම නෙමෙයිනේ. ඒක යෝජනා කරේ නිරු. ඒකයි අපිත් කැමති දුන්නේ. ඒක පොඩ්ඩක් තේරුම් ගන්නකො පුතේ. හැබැයි මේක දිගින් දිගටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අනුත්තරගේ බාරකාර අම්මටයි තාත්තට මේක තේරුම් කරලා දීලා අනුත්තරව පුළුවන් තරම් ඉක්මනට ලංකාවට ගෙන්න ගත්තොත් හොඳයි. වව් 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 ඒ බඩනම් මචං නියම චාන්ස් එකක් ලැබිලා තියෙන්නේ. මේක චාන්ස් එකක් නෙමෙයි බං, මේක උගුලක්. පිස්සුද බං? මං නම් හිතන්නේ නැහැ. මේ බලහඟ මචං ලක්ෂරි වෙහිකල් එකක්. නොමිලේ ඉන්ධන. නොමිලේ රිපයර්ස්. මචං මේවා පෙර පිනට ලැබෙන දේවල්. මේ අනුන්ගේ දේවල් වලට කෙලහලන්න නැතුව හිටපන්. නෑ නෑ, මම මේ උඹේ දේවල් වලට ආස කරනව නෙමෙයි. මේ මගුලට මං ආස නෑ බා. ඉඳා. මේක මොකද? ගෙදර අරන් බලන්න. පරිස්සමෙන් තියාගන්න. අපේ ගෙදර? ඔව්. මට මේක අපේ ගෙදර අරන් යන්න බෑ. මට මේක දිහා බල බල ඉන්න බෑ. ඇයි උඹට බයද මේක නිතර දකින්නකොට උඹට මේ තණ්හාවක් ඇති වෙයි කියලා? ඈ? අහු. මම rahat වෙලා නැහැනේ. මචං මේක මිස්ටර් මාන්නක් පෙරම දුන්නට මේක මල්ලි පැදපු කාර් එක. පොඩ්ඩක් හිතලා බලපන් මල්ලි කොච්චර සුපිරි ජීවිතයක් ගෙවලා තියෙනවද කියලා. එහෙම හිතන උකට නම් සන්තෝෂවත් හිතෙනවා. ඒකනේ කියන්නේ. ඒ වාසනාව උඹටත් උදා වෙන්න පුළුවන්. මට මගේ දුප්පත්කම වටිනවා මචං. මට මගේ අම්මයි තාත්තයි ළඟ ඉන්න එක වටිනවා. අර අයින්සෙක් කෙල්ල එළුම්ගේ ජීවිතය මට වටිනවා. හීනයක් දකින්න ඇති මයි පුතේ. අම්මේ මගේ ඇඟට ලොකු අමුත්තක් දැනෙනවා. බලන්න ගොන්දුටම රස්නේ නේද? ඇඟන රස්නේ තමයි හිතේ බයට වෙන්න ඇති. ඉන්න මම බේත් පෙත්ත ගලන් දෙන්න. වෙනද මගේ හිතට නොදැනිච්ච දුකක් දැන් දැනෙනව මයි පුතේ. උඹලා දෙන්න එකට ඉන්නව දකින්න තරම් මගේ මේ ඇස් දෙක වාසනාවන්ත නෑ. උඹලා දෙන්නගේ කටින් එකවර අම්මේ කියලා අහගන්න තරම් මගේ මේ කන් දෙක වාසනාවන්ත නෑ.
මගේ මේ කුසින් උබල දෙන්න වැදුවට ඒ දෙන්නගේ මාදරේ එකවර විඳගන්න තරම් මම වාසනාවන්ත නෑ මයි පුතේ. අම්මගේ තාත්තගේ හිතේ මල්ලිය දකින්න ආසාවක් තිබ්බනා. මට මල්ලි හොයාගන්න ඉඩක් දුන්නා නම් ඔය දුක දැනෙන්නේ නෑනේ. මයි පුතේ. එහෙම දෙයකට ඉඩක් දෙන්න පුළුවන්කමක් තිබුණේ නෑ කලින්. ඒත් තාත්තට වගේම මටත් මල්ලිව දකින්න ආසාවක් ඇති වෙලා. අම්මේ අපි මල්ලිව මෙහාට එක්කන් යමුද? මටයි නිලුන්ට පුළුවන් මේ වැඩේ කරන්න. නෑ මයි පුතේ. එච්චර කලබල වෙන්න එපා. ඒකෙන් වාට තවත් කරදර ඇති වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමේ. අර දැරිවිටත් කරදර ඇති වෙන්න පුළුවන්. නෙළුම් මං ගැන අවබෝධයෙන් ඉන්නේ අම්මේ. ඒ ගැන බය වෙන්න දෙයක් නෑ. පුතේ අර මල්ලි නිසා මනස අවුල් වුණා කිපු ගෑන් ළමයාගේ ජීවිතේට ඔයා ලං වෙන එක ගැන මම එච්චර කැමැත්තක් නැහැ. හැබැයි ඉතින් තාත්තා නම් කියන්නේ අපේ දරුවෙක්ගේ අතින් සිද්ධ වෙච්ච වැරැද්දක් අපේ දරුවෙක්ගේ අතින්ම නිවැරදි වෙනවා නම් හොඳයි කියලා. මල්ලින්ද කවුමදගේ ජීවිතේ වගේ මට බාර ගන්න බෑ අම්මේ. කවුමදිර තියෙන මානසික කම්පනය